Welcome back to A+ English Academy, right? Can could කොහොමද පාවිච්චි කරන්නේ කියලා අපි පොඩ්ඩක් චෙක් කරලා බලමු, right? Can කියන්නේ පුළුවන්, could කියන්නේ පුළුවන් වුණා කියන එක. Past tense එක විදිහට ගන්න පුළුවන්. එහෙමත් නැත්නම් අපිට පුළුවන් could කියන එක කතා කරද්දී ගොඩක් ෆෝමල් විදිහට ඉංග්‍රීසි හසුරුවන අය පාවිච්චි කරනවා could කියන එක, right? හරි, can කියන එකත් එක්ක ගත්තොත් නිකන් එක්සැම්පල් එකක් බලමු. I can eat rice. මට පුළුවන් බත් කන්න, right? I can go to the market. මට පුළුවන් මාකට් එකට යන්න, right? I could go to the market, right? ඒක could කියන එක මට පුළුවන් වුණා කියනකට වඩා I could go to the market කියන එක කවුරු හරි රික්වෙස්ට් කරොත් ඔයාගෙන් ඔයාට මාකට් එකට යන්න පුළුවන්. Can you go to the market? Right? එතන ඔබට ඔයාට කියන්න පුළුවන් I could go to the market, right? එහෙම නැත්නම් අහන කෙනා අහන්න පුළුවන් could you go to the market, right?